V-News. සත්‍ය වගකීම සහ විශ්වසනීයත්වෙන් ප්‍රවෘත්ති සපයන්න විනෝස් ප්‍රධාන ප්‍රවෘත්ති සමගින් මම සුරා චල්විස් අදත් ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත හිටපු ජනපති මහින්ද වැලිකඩ බන්ධනාගාරයට 2028 වසරේ සිට යලි ණය ගැනීමට සිදුවන බව සජිත් කියයි 2028 ඉඳලා අපි ණය ගැනීමේ ක්‍රියාවලිය ආරම්භ කරන්නට ඕන अरुणलु जनता पेरमुने नायक जनक रत्नायक अल्लस कुमिसम हमुवट श्रीलंका क्रिकेट टेकन डायमेट अद तीरनात्मकाई मेरठ सिटीन इस्रायल जातिकीन इलाक कुट प्रहार्याक एल्लकिरीमट सेलसुम किरीमे सिद्धियट अदालव अत्तडंगुडगत सेककरुवान रंदवागिन प्रश्न किरीमट पोलीसिय विसिन रंदवुम नियोग लबागिन तिबेनवा सिद्ध संबंधन सकपीट मेवन विट पुद्गलेनको अतडंगूट गेनुना त्रस्त विमर्शन कुटाशय मगिन सकुण अतडंगूट गेनतिबुना मे अतर मेरट सिटीन इस्रायल संचारकिन इलाकर प्रहारयक एलकिरीमट सलसुमकल बवट बुद्धि तुरतुरु तावरु कर गेनीमेन पसु संचारकिन गेवसन कलाप आश्रितव दडी आरक्षावक सलसातिबेनवा एलपीटी प्रादेशिक सभा चंद विमसीम सदहा अवश्य सीलु निलधारिन चंद पत्रिका सह अनेकुत बडुबाहिरादिय अद अदाल मध्यस्थान वेत रगिन गियबव मेतिवरण कमीशन सभाव पेवसुआ चंद मध्यस्थान 48කදී चंद प्रकाश किरीम सदहा चंद दायकिन 55643ක් सुदुसुकम लबा एति अतर 2018 वर्षे चंद दायकिन लियापदच किरीमे नामलेखनेट अनुव मेम चंद विमसीम पवत्वन बव मेतिवरण कमीशन सभाव निवेदनय कला मे सदहा मेवट कंडायम नामयक नामिंचन भारतीय अवसानिन तीनो ए अनुव ओन एलपीटी प्रादेशिक बल प्रदेश मध्यस्थान 48කදී चंद विमसीम කටයුතු කළා තිනවා ඒ අනුව අද දිනේදී මෙම ඡන්ද මධ්‍යස්ථාන වලට අදාළව නිලධාරීන් සහ අදාළ ලිපි ද්‍රව්‍ය සියල්ල අද දිනේදී ප්‍රවාහනය කරනවා ඒ වගේම අද දිනේදී ඔවුන්ගේම ස්ථාන රැඳී ඉන්නවා හෙට උදෑසන 7ට ඡන්ද විසීම ආරම්භ වෙනවා පස්වර 4ට ඡන්ද විසීම අවසන් වෙනවා ඒ වගේම තමයි මේ පළාත් පාලන මැතිවරණයේදී පැවැත්වෙන්නේ මිශ්‍ර සමානුපාතික නියෝජන ක්‍රමය තුල ඒ අනුව ඔබට ලැබෙන ඡන්ද පත්‍රිකාවේ තරඟ කරන ලබන දේශපාලන පක්ෂ සහ ස්වාධීන කණ්ඩායම් තමයි ඡන්ද පත්‍රිකාව ඇතුළත් වෙන්නේ ඒ අනුව ඔබ සලකුණු කරන ආකාරයට දේශපාලන පක්ෂ එම පක්ෂයෙන් එම කොට්ටාෂයෙන් දිරිපත් වූ ඡන්ද අපේක්ෂකයාට තමයි ඔහුට ඒ ඡන්දය ලැබෙන්නේ. ඒ අනුව යම් කොට්ටාෂයක වැඩිම ඡන්දගත් දේශපාලන පක්ෂ ස්වාධීන කණ්ඩායමේ අපේක්ෂකයා එම කොට්ටාෂයේ මන්ත්‍රීවරයා විදිහට තීරණපත් වෙනවා. ඒ වගේම තමයි පුළු පළාත් පාලන බල ප්‍රදේශය තුල සමස්තව එක් එක් දේශපාලන පක්ෂයන් ස්වාධීන කණ්ඩායම් ලබා ගන්නා වූ ඡන්ද සංඛ්‍යාව මත පදනම් වෙලා ඔවුන්ට අදාළ මන්ත්‍රී දුර සංඛ්‍යාව තීරණය වෙනවා. ඒ අනුව අමතර ලැයිස්තුවෙන් ඒ පත් ඉදිරිපත් කිරීම සිදු කිරීමට හැකියාව තිබෙනවා. मे अतर मेतिवरण कमीशन सभावे कुमसारिस जनरल समन श्रीरत्नायक महता संधान कले हिट उदयसन हाथे सिट पास्वर हतर दक्वा चंद विम सीम सिधुन अतर ईट अवश्य आरक्षक विधि विधान युतवा एति बवाय පහුගිය ජනතරණයේදී සුලංගිල්ලේ පාට සලකුණු කර තාම ඒ සුලංගිල්ල තියෙන පාටිය ඉවත් වෙලා නැහැ. ඒත් එක්කම මේ වෙන විට හෙට දිනදී පැවැත්වෙන LPT තඳහා අපි යොදාගත් මහපට ඇඟිල්ල යොදාගත්තා. ඒ අනුව 2024 නොවැම්බර් 14 දිනේ පැවැත්වෙන පාර්ලිමේන්තු මැතිවරණයේදී දබර ඇඟිල්ල තමයි කමිෂන් සභාව තීරණය කළා තියෙන්නේ උචිත ලකුණින් සලකුණු කිරීම සඳහා. ජනාධිපතිවරණයේ වියදම් වාර්තාව ප්‍රසිද්ධ කළා කියනවා. ඒ සම්බන්ධයෙන් කොහොමද මැතිවරණ කොමිසමේ ඉක්මවා ගිහිල්ලා තියෙනවද ඒක? අපි දැනට ඊයේ දිනේදී දිස්ත්‍රික්ක 25 සාපේ ප්‍රධාන කාර්යාලය මේ සම්බන්ධයෙන් ප්‍රදර්ශනය කිරීම කරන ලැබුවා. ඒ වගේම අද දිනේදී අපි අපේ වෙබ් අඩවියට ඇතුළත් කරනවා. ඒ අදාළ සියලුම වියදම් වාර්තා. ඒතකොට ඔබට පහසුවෙන් පරිශීලනය කිරීමේ හැකියාවක් තියෙනවා. දැනට අපි අපිට ලබා දී තියෙන ආදායම් වියදම් වාර්තා අනුව අපිට ලබා නොදුන් 3 දෙනෙක් සහ ඒ වගේම තමයි පක්ෂ සහ අපේක්ෂකයන් යෝජනා කරපු ඡන්දායකින් ඉන්නවා 10 දෙනෙක්. මේ 13 දෙනා සම්බන්ධයෙන් අධිකරණ කටයුතු කිරීම සඳහා අවශ්‍ය ෆැමිලි පොලිස් දෙපාර්තමේන්තුවට ලබා දීමට කමිෂන් සභාව තීරණය කළා තියෙනවා. कुमन पाक्षेकट चंदे लबादुन्नद 2028 वसरे सिट नवतत नय गेवीमट सिद्वन बव समगी जनबल वेगे पाक्षे नायक हिटपु विपक्ष नायक सजित प्रेमदास महता पवसनवा ए अनुव रट गोडनगन दर्शनयक सहित कंडायमट बलय लबादेनरे सहि सजित प्रेमदास महता पेन वादेन्नी महरगम प्रदेशे पवती जनहमूकट एक्कमिन ओहु मेबव किया सिटिया
අපේ රට 2028 ඉඳලා ආපහු ණය ගෙවීමේ ක්‍රියාවලියට ගිවිසුම් ගත වෙලා තිබෙනවා. දැන් හිටපු ජනාධිපතිවරයා ප්‍රමුඛ ආණ්ඩුවට පින් සිද්ධ වෙන්න 2028 ඉඳලා අපි ණය ගෙවීමේ ක්‍රියාවලිය ආරම්භ කරන්නට ඕන. පුදුම සහගත කාරණාව වන්නේ IMF එක ලිඛිතව ලබා දුන්නා මේ අමාරු තත්ත්වෙන් රට ගොඩ එන්නට ණය ගෙවීමේ ක්‍රියාවලිය 2033 සිට පටන් ගත්තට ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ තව අවුරුදු 9කට ආසන්න ප්‍රමාණයක්. හැබැයි අවුරුදු 9කින් IMF එක අපිට කියනකොට ණය ගෙවීමේ ක්‍රියාවලිය ඔබ එදාට ආරම්භ කරාට ප්‍රශ්නයක් නැහැ කියලා. හිටපු ජනාධිපතිවරයා ප්‍රමුඛ ආණ්ඩුව ගිවිසුම් ගත වෙනවා 2028 ඉඳලා. තව අවුරුදු 4කින් ණය ගෙවීමේ ක්‍රියාවලිය ආරම්භ කරනවා. 2028 ඉඳලා ණය ගෙවීමේ ක්‍රියාවලිය ආරම්භ කරන්නට නම් අපේ රටේ ආර්ථිකය මෙයිට වැඩිය විශාල ප්‍රමාණයකින් ශක්තිමත් වෙන්න ඕනේ. ඉදිරි මහමැතිවරණයට ගම්පහ දිස්ත්‍රික්කයේ සඳහා එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ සංවිධානයෙන් නාම යෝජනා බාර දී සිටින හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතාගේ නාම යෝජනාව ප්‍රතික්ෂේප කරන නියෝගයන් නිකුත් කරන්නයි ඉල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයට පෙත්සමක් ඉදිරිපත් කර තිබෙනවා. එමෙන්ම රංජන් රාමනායක මහතාට පාර්ලිමේන්තුවේ අසුන් ගැනීමට සහ ඡන්දය ප්‍රකාශ කිරීමට හිමිකමක් නොමැති බවට තීන්දුවක් ලබා දෙන ලෙසත් එම පෙත්සමෙන් ඉල්ලා ඇතැයි සඳහන්. ගම්පහ දිස්ත්‍රික්කයේ සඳහා ස්වාධීන කණ්ඩායම් අපේක්ෂකයෙකු වන KM මහින්ද සේනානායක මහතා විසින් මෙම පෙත්සම ඉදිරිපත් කර තිබුණා. එහි වග උත්තරකරුවන් ලෙස මැතිවරණ කොමිසම සහ එහි සමාජිකයින් රංජන් රාමනායක ගම්පහ දිස්ත්‍රික් තේරීම් භාර නිලධාරියා ඇතුළු පිරිසක් නම් කර තිබෙනවා. අරුණලු ජනතා පෙරමුණේ නායක ජනක රත්නායක මහතා අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිසම හමුවට අද කැඳවනු ලැබුවා. ඉන්ධන මිලදී ගැනීමේදී රුපියල් බිලියන 36ක වංචාවක් සිදු ඇති බවට මහජන උපයෝගිතා කොමිෂන් සභාවේ හිටපු සභාපති ජනක රත්නායක මහතා විසින් කරනු ලැබූ චෝදනාවකට අනුවයි මෙම විමර්ශන සිදු කිරීමට ඔහු මෙලෙස කැඳවා ඇත්තේ. පැවති රජයේ සහ වත්මන් රජයේ නිසි පරිදි ජනතාවට ඉන්ධන මිල ගණන් පිළිබඳව හෙළිදරව් නොකරන බවයි ජනක රත්නායක මහතා අවධාරණය කළේ. එමෙන්ව අනවශ්‍ය ලෙස මුදල් ගෙවීම හේතුවෙන් සියලු සමාගම් බිලියන ගණනින් ලාභ ලබන බවටද ඒ මහතා සඳහන් කර සිටියා. මිල සූත්‍රයක් අනුගමනය කර මහජනතාවගේ මුදල් නාස්තියක් සිදු කරන බවටද ඔහු චෝදනා කළා. 2022 දී කෝප් කමිටුවේ මහජන උපිතා කොමිසමේ ඉන්න සභාපතිරා ඉන්නකොට කෝප් කමිටුවේදී මම කිව්වා ඉන්ධන මිල තව රුපියල් 200කින් අඩු කරන්න පුළුවන් හැම ලීටරයක්ම කියලා. ඒ අනුව තමයි කෝප් කමිටුවේදී තීරණය කරේ මේ පිළිබඳ විගණකාධිපතිවරයා විමර්ශනයක් කළ යුතුයි කියලා. විමර්ශන වාර්තාවයි ඒ වගේ විගණන වාර්තාව අනුව තමයි කියන්නේ. අර මම කිව්ව කඳුරුන සනාථ කරලා තියෙනවා මේකේ විශාල වංචාවක් සිදුලා තියෙනවා. ඒ වගේම අපි දන්නවා රජය බදු වලට අමතරව කංජන නීතිගත සංස්ථාව සහ අනෙකුත් බෙදාහරින සමාගම් විසින් බිලියන 150කට වඩා ලාභයක් වෙලා තියෙනවා 2022 හරි 22 සහ 23. මේක තමයි මම කිව්වේ මේ ඉන්ධන මිල තාමත් අඩු කරන්න පුළුවන්. අපි දන්නවා දැන් ගිය මාසේ ඉන්ධන මිල අඩු වුණා. ඒ අඩු වුණේ කොහොමද කියන එක ඇමතිවරයා කිව්වේ කිසිම සමීකරණයක් නැතුව ෆෝමියුලාවක් නැතුව කියලා. හැබැයි හින්න සභාපතිවරයා කියනවා ඒ ෆෝමියුලාවක අනුව ඒ සමීකරණයක් අනුව වුණේ කියලා. මේ වගේ මම හිතන්නේ මේ හිටපු රජයත් දැන් ඉන්න රජයත් මහජනතාවට හරියට කියන්නේ නැහැ මොකද්ද කරන්න කියලා. හරි අපි දන්නවා ඉන්ධන වලට ලෝක වෙළඳපොලේ තියෙන මිල ගණන් අනුව අපි ඉතා විශාල ප්‍රමාණයක් අනවශ්‍ය විදිහට මුදල් ගෙවනවා. ඒ නිසා තමයි කංජතිනික සංස්ථාව IOC එකේ වගේ මනිත් බෙදාහරින සියලුම සමාගම් බිලියන ගානක ලාභ ලබන්නේ. මම දැක්කා IOC එකේ ලාභය ගිය මාස 6ට බිලියන 7ක්. මේ කාගේ සල්ලිද? මේ අපි මේ ත්‍රිවිල් වලට, බයික්ස් වලට, වාහන වලට ගහන තෙල් වලින් තමයි මේ විදිහට අසාධාරණ විදිහට සිටපු දේශපාලනඥයන් සහ නිලධාරීන් හොරකම් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ විදිහට තමයි මේ මිල සූත්‍රයක් පාවිච්චි කරලා මහජනතාව සූරා ගන්න එක තමයි මම හැමදාම කියන්නේ. රක්ෂිත බන්ධනාගාර ගත කර සිටින හිටපු අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා බැලීම සඳහා හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා වැලිකඩ බන්ධනාගාරයට අද පැමිණියා. හිටපු අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා පෙරේදා දිනේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ගැනුණා. ඒ කොළඹ හිල්ටන් හෝටලේ රතකාලයේ තිබී මෙරටදී එක්රස් කරන ලද මෝටරරථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි නොකළ බව කියන BMW වර්ගයේ මෝටරරථයක් යොදා ගැනීමේ සිද්ධියකට අදාළවයි. සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා දීම සඳහා ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණි අවස්ථාවේදී මෙලෙස අත්අඩංගුවට ගැනුණා. පසුව ඔහු කොටුව මහේස්ත්‍රාත් අධිකරණය හමුවට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 30 වනදා දක්වා
රක්ෂිත බන්ධනාගාර ගත කිරීමටයි කොටුව මහේස්ත්‍රාත් තනුජා ලක්මාලි මහත්මිය නියෝග කළේ. ජොන්සන් ෆර්නැන්ඩෝ ඇමතුමාව බලන්න ආවා මේ සිටිවිච්ච තත්ත්වය යටතේ. ඉතින් අපි හිතනවා දේශපාලන පරිගැනීමක් කරලා තියෙනවා කියන එක මේ යම් කිසි ආකාරයක අධිකරණයට වැරදි කරුණු දක්වලා කියන එක තමයි අපේ විශ්වාසය. ඉතින් අපි එතුමා බලන්න ආවා මේ බල්ල යනවා. නෑ එතුමා හොඳින් ඉන්නවා. හොරු අල්ලනවා කියලා රටේ සල්ලි හොරගම් කරලා පිට රට ගෙනිච්ච මිනිස්සුන්ව අල්ලනවා කියලා ඇවිල්ලා ඒක කරන්නේ නැතුව මේ රෙජිස්ටර් කරපු නැති කාර් ගැනයි නිර්නාමික පෙස්සන් ගැනයි මේ සිල්ලර වැඩ කර කර මේ දේශපාලන පරිගැනීම් කරන්න එපා. ඔබලා කියලා මේ රටේ ජනතාවට කියලා අපි මේ රටේ හොරකම් කරපු සල්ලි තියෙනවා වෙන රටවල් වල කියලා ඒවා ගෙනහැල්ලා ජනතාවට සහන සලසන්න. පාස්කු වාර්තා ගෙනහැර දක්වමින් දේශපාලනය නොකරන ලෙස සෑම පාර්ශවයකින්ම තමන් ඉල්ලා සිටින බව හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු පෙන්වා දෙන්නේ මේ වන විට ඉමහත් ආන්දෝලනයට තුඩු දී තිබෙන මෙම වාර්තාව පසුගිය ජනාධිපතිවරණ සමයේදී තමා අතට ලැබුණු නමුත් පාස්කු ප්‍රහාරය දේශපාලනයට පරිවර්තනය කර ගැනීමට ඇති අකමැත්ත හේතුවෙන් තමන් එම වාර්තා ප්‍රසිද්ධියට පත් කිරීමෙන් වැළකී සිටි බවයි. හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා නිකුත් කළ සම්පූර්ණ නිවේදනය උපටා ගැනීම. ශ්‍රී ලංකාවේ 8 වෙනි විධායක ජනාධිපති ධුරයට මම පත් වූ පසුව කතෝලික රදගුරු සම්මේලනයේ සභාපති ගරු හැරල් ඇන්තනි ප්‍රනාන්දු රදගුරුතුමන්ගේ ඉල්ලීම පරිදි පාස්කු කොමිෂන් සභා වාර්තාව එතුමන්ට බාර දීමට කටයුතු කළා. ඉන්පසුව කතෝලික රදගුරු සම්මේලනය ඒ පිළිබඳව පැහැදිලි කිරීම් ගණනාවක් ඉදිරිපත් කර තිබු අතර මා වෙත යොමු කරනු සියලු කරුණු පැහැදිලි කිරීම් නීතිපතිවරයාට යොමු කර ඊට අදාළ සියලු කරුණු රදගුරු සම්මේලනයේ සමග හුමාරු කර ගන්නා ලෙස නීතිපතිවරයාට උපදෙස් දෙන ලදී. චැනල් 4 නාලිකාව ඔස්සේ විකාශය වූ හෙළිදරව්ව පිළිබඳ කරුණු සෙවිය යුතු බවටද මා වෙත ඉල්ලීම් ඉදිරිපත් කර තිබුණි. ඒ සම්බන්ධයෙන් සුවා බැලීම සඳහා මා විසින් විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු SI ඉමාම් හිටපු ගුවන් හමුදාපති චීෆ් එයා මාෂල් ජයලත් වීරක්කොඩි සහ හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු හර්ෂ ශෝෂා යන අයගෙන් සමන්විත ත්‍රිපුද්ගල කමිටුවක් පත් කිරීමට කටයුතු කරන ලදී. මේ වෙන විට ඉමහත් ආන්දෝලනයට ලක්ව තිබෙන මෙම වාර්තාව පසුගිය ජනාධිපතිවරණ සමයේ මාතට ලැබුණු නමුත් පාස්කු ප්‍රහාරය දේශපාලනයට ඇඳා ගැනීමට ඇති අකමැත්ත නිසා ඒ වාර්තා ප්‍රසිද්ධියට පත් කිරීමට මම කටයුතු නොකළෙමි. මේ සම්බන්ධයෙන් වාර්තාවක් ගැනීමට අවශ්‍යව තිබූ බැවින් ඉහත පිළිවෙත මම අනුගමනය කළ බවද සඳහන් කරමි. කාදිනල් හිමිපාණන් මා සම්බන්ධව සිදු කළ සියලු ප්‍රකාශ පදනම් විරහිතය. පාස්කු වාර්තා සම්බන්ධයෙන් නිල ප්‍රකාශයක් කළ යුත්තේ රදගුළු සම්මේලනයයි. ඉහත සියලු කරුණු සැලකිල්ලටගෙන පාස්කු වාර්තා ගෙනහැර දක්වමින් දේශපාලනයේ සිදු නොකරන ලෙස සෑම පාර්ශ්වයකින්ම මම ඉල්ලා සිටිමි. රනිල් වික්‍රමසිංහ 8 වන විධායක ජනාධිපති උපටා ගැනීම අවසන්. නාරාහෙන්පිට පොලිස් රෝහලේ නවීකරණය කළ නවවාට්ටුවක් වැඩබලන පොලිස්පති ප්‍රියන්ත වීරසූරිය මහතාගේ ප්‍රධානත්වයෙන් අද විවෘත කෙරුණා. උසස් පොලිස් නිලධාරීන් රැසක්ද මෙම අවස්ථාවට එක් වුණා. මෙහිදී කාන්තා පොලිස් පරීක්ෂණ ශ්‍රේණිය සඳහා සියලු පහසුකම් වලින් යුක්තව මෙම වාට්ටුව ප්‍රතිසංස්කරණය කර තිබෙනවා. මෙම අවස්ථාවට එක්වමින් වැඩබලන පොලිස්පතිවරයා කියා සිටියේ පොලිස් නිලධාරීන්ගෙන් 45%ක් පමණ බෝ නොවන රෝගවලට පත්ව සිටින බවයි. එමෙන්ම වසරකට සියදිවි නසා ගැනීම හේතුවෙන් මරණ 23ක් පමණ වාර්තා වන බවද වැඩබලන පොලිස්පති ප්‍රියන්ත වීරසූරිය මහතා මෙහිදී පෙන්වා දුන්නා. පොලිස් ඔබ සාධනීය වෙනුවෙන් මෙම වැඩපිළිවෙල ක්‍රියාත්මක කර තිබෙනවා. පොලිස් රෝහල මට වැදගත් වෙන්නේ විශේෂ කාරණා කිහිපයක් තියෙනවා. මම නිතරම නිලධාරීගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් සමීක්ෂණ කරා. ඒ සමීක්ෂණය මම 2021 කලාම සමස්ත සමීක්ෂණයේ ප්‍රතිඵලයෙන් මේ 45% නිලධාරීගේ සැකෝවිදිය 85,000 45% බොනන රෝග තියෙනවා. තව 35% ප්‍රමාණයක් තාම ඒගොල්ලෝ ලෙන්ටුද කියලා දන්නේ නැහැ. එතකොට මේකේ හොඳම උදාහරණ තමයි ගිය මාසෙක කිසල මාසවල ඇවරේජ් එක ගත්තාම 17 දෙනෙක් මාසෙකට මිය යනවා රාජකාරී ගෙදීම. ඒ වගේම මෙතන නොකර තව එකක් තියෙනවා සූසයිඩ් වෙනවා තවත් 23ක් විතර ලංකාවේ මෙදක්වා අවුරුද්දේ. ඒ කියන්නේ කවුන්සලින් පාට් එකක් අවශ්‍යයි. බස්නාහිර සබරගමුව වයඹ සහ උතුරු පළාත් වලත් ගාල්ල සහ මාතර යන දිස්ත්‍රික්ක වලත් අද විටින් විට වැසි හෝ ගිගිරුම් සහිත වැසි ඇති විය හැකි බව කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. පුත්තලම මන්නාරම යාපනය සහ කිලිනොච්චි යන දිස්ත්‍රික්ක වල ඇතම් ස්ථානවලට මිලිමීටර 75ට වැඩි තරමක තද වැසිද ඇති විය හැකි. කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ අනාවැකි අංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ මෙරිල් මෙන්ඩිස් මහතා ඒ සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා.
දිවෙන උතුරු ප්‍රදේශයේ මේ වෙලාවට තදවැසි සහිත කාලන තත්ත්වයක් පවතින මේ තත්ත්වය අද දිනේ පුරාත් අපේක්ෂා කිරීමේ හැකියාව තියෙන විශේෂයෙන් උතුරු පළාතේ බොහෝ ප්‍රදේශවලට අද දිනේ ආසවලාකුලින් බර පවතින ඒ වගේම කඩින් කඩවැසි හෝ ගිගුරුන් සතැස අපේක්ෂා කරන්න පුළුවන් ඒ වගේම ඇතම් ස්ථාවල මිලිමීටර් 100ක් වූ තදවැසි අපේක්ෂා කිරීමේ හැකියාව උතුරු පළාතේ පවතිනවා ඊට අමතරව අපි ගත්තොත් වයඹ බස්නාහිර සහ දකුණු පළාතලත් ඒ වගේම සබරගම පළාතේ ඇතම් කොටස්වලත් වැසි වාර කිහිපයක් ඇතිවීමේ හැකියාව පවතින උදෑසන කාලයේ සවස් කාලයේදී වැසි තත්ත්වය තරමක වැඩි වීම අපේක්ෂා කරන්න පුළුවන්. ඊටමතරව දිවෙනේ අනෙකුත් ප්‍රදේශ ගත්තොත් විශේෂයෙන් උතුරු මැද නැගෙනහිර සහ ඌව පළාත්වල සවස් කාලයේදී තැනින් තැන ගිගුරුන් සතවැසි වර්ධනයේ හැකියාව අද දිනේදී පවතිනවා. ඒ සමගම දිවෙන වටා මුහුදු ප්‍රදේශවල තත්ත්වය ගත්තොත් සුළං සාමාන්‍යයෙන් නිරත දිශාවෙන් හෝ බටහිර දිශාවෙන් තමයි හමා යන්නේ වේගය පැයට කිලෝමීටර 30-40 අතර අගයක පවතින්නේ. නමුත් හම්බන්තොට සිට පොතුවිල් දක්වා වලට වෙන මුහුදු ප්‍රදේශවල මේ සුළං වේගය විටක පැයට කිලෝමීටර 50 පමණ දක්වා වැඩි වීම හැකියාව පවතින නිසා එම මුහුදු ප්‍රදේශ තරමක රළු ස්වභාවයක් ගන්න පුළුවන්. ඊටමතරව පුරු ප්‍රදේශ යහපත් තත්ත්වයේ පවතින ඒ සමග විශේෂයෙන් මතක් කරන බෙංගාල උතුරු බෙංගාල මුතු ප්‍රදේශයේ පැවති ඩානසුලි කුණාටුව මේනුවට ඉන්දියාවෙන් වෙරළ දෙසට ඇතුල් වීම පවතින ඒ වගේම මේ පද්ධතිය ගොඩබිමට ඇතුල් වීමත් සමග ක්‍රමයෙන් දුර්වල වේ කියලා තමයි අපේක්ෂා කරන්නේ. එසේ නමුත් අද දිනේදී විශේෂයෙන් බෙංගාල උතුරු මුතු ප්‍රදේශයේ දීවර සහ නාවික කටයුතු වලින් වළකින්න කියන එක තවදුරටත් මතක් කරන්න කැමැති. විශේෂයෙන් බහුදුර දීවර යාත්‍රා වල දීවර කටයුතු වල දෙන්න මේ සම්බන්ධව විශේෂ අවධානයක් කරන්න කියන එක මතක් කරනවා. ඒ සමග මේ පද්ධතිය ගොඩබිමට ඇතුල් මත් සමග ඒ ක්‍රමයෙන් දුර්ලභයි මත් සමග හෙට දිනෙන් පසු මේ මුතු ප්‍රදේශත් යහපත් තත්ත්වයට පත් වේ කියලා අපේක්ෂා කරනවා. පාකිස්තානයේ ආරක්ෂක අංශ පිරිසක් ඉලක්ක කර එල්ල කළ ත්‍රස්ත ප්‍රහාරයකින් ආරක්ෂක නිලධාරීන් දස දෙනෙකු ජීවිතක්ෂයට පත් වෙති බව විදේශ වාර්තාවල දැක්වෙනවා. डेरा स्माइल खान नाम नगरे पिहिटी आरक्षकांश मुरपोलकट एम प्रहारे एल्ल कर तिबुना एम प्रहारे संबंधेन थेरी खी तालेबान पाकिस्तान नाम त्रस्त कांडायम वगकीम भारगेन एति बावद विदेश माध्य वार्ता कला मे अतर ऑस्ट्रेलिया वेन बिहुनु विशिष्ट वेगपंदु यवन्निकु लेस सलकेन कार्ल रैक्मन गे सोहोयरे एगे बीरस बे निवसेदी एतिवु गेटमकिन अनतुरु मियुकुस एतिबव एरट माध्य वार्ता करनवा पोलिसिय पवसान्ने एगे पुत्रया विसिन एम घातने सिदु कर एतिबवट साक्षि लबी एतिबवाई हट एक हेवरिदि सुसी रैक्मन व एगे निवसे एतिवु गेटमकदी बरपतल तुआल लबा रोहल गत किरेमेन अनतुरु मियुकुस एतिबव वार्ता वुना ए संबंधेन एगे विसिन नव හැවරිදි පුතා පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඕමානයේ පැවැත්වෙන ආසියානු නැගියන කණ්ඩායම් කුසලාන 2020 ක්‍රිකට් තරගාවලියේ දෙවන අවසන් පූර්ව තරගය අද රාත්‍රියේ පැවැත්වෙනවා. එම තරගය මෙහි බී කාණ්ඩයේ ප්‍රසාද ලකුණු සටහනේ පෙරමුණ හිමිකරගත් ඉන්දීය ඒ කණ්ඩායම සහ ඒ කාණ්ඩයේ දෙවන ස්ථානයේ හිමිකරගත් අෆ්ගනිස්තාන ඒ කණ්ඩායම අතර පැවැත්වෙනු ඇති. මෙම තරගාවලිය අවසන් වරට පසුගිය 2023 වසරේදී ශ්‍රී ලංකාවේ සත්කාරකත්වය යටතේ පැවති අතර එහිදී ශූරතාව දිනා ගැනීමට පාකිස්තාන ඒ කණ්ඩායම සමත් වන ආසියානු වයස අවුරුදු 23න් පහළ ක්‍රිකට් තරගාවලිය ලෙස 2013 වසරේදී ආරම්භ වූ මෙම තරගාවලිය 2020 වසරේදී ආසියානු ගියන කණ්ඩායම් කුසලාන ක්‍රිකට් තරගාවලියේ ලිසින් වෙනස් වුණා. මේ සඳහා ආසියාවේ ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩා කරන රටවල ඔවුන්ගේ ඒ කණ්ඩායම් ඉදිරිපත් කරන අතර අනිකුත් රටවල් ඔවුන්ගේ ජාතික කණ්ඩායම් ඉදිරිපත් කරනු ලබනවා. කෙසේ වෙතත් මේ දක්වා පැවැත් වූ අධීර පහෙන් ශ්‍රී ලංකාව දෙවරක්ද 2017 සහ 2018 වසරවලදී පාකිස්තානය දෙවරක්ද 2023 වසරේදී ඉන්දියාව එක්වරක්ද ශූරතාව දිනාගෙන තිබෙනවා. මේ සමගින් වී ප්‍රධාන ප්‍රවෘත්ති සමාප්තයි. ඔබට සුබ රාත්‍රියක්. වී නිවුස්.